දකුණු රටට. මාර්ග පහක් එකම තැන හමු වෙන ස්ථානය. JClicks travel diaries තවත් vlog එකකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි ඇවිල්ලා ඉන්නේ ශ්‍රී ලංකාවේ දකුණු ප්‍රදේශයට. දකුණු රටට. ඉතින් දැන් අපි හරියටම ඉන්නේ හබරාදුව ප්‍රදේශයේ නේ. හබරාදුව ප්‍රදේශයේ ඉන්නේ. අද යන්න හදන්නේ, අද සංචාරය කරන්න හදන්නේ කොග්ගල. ඉතින් කොග්ගල කිව්වහම එකපාරටම මතක් වෙන තැන් කීපයක් තියෙනවනේ. ඒ තැන් ටිකත් මතක තියාගෙන යමු කොග්ගල.
ඉතින් ඇවරෝ ගුවන් යානය ගැන කතා කරද්දී 1958 තමයි ඇවරෝ කියන සමාගම මේ ගුවන් යාන නිෂ්පාදනය ආරම්භ කළේ. ඉතින් 1960 වර්ෂයේදී තමයි මුලින්ම මේක පියාසර කරවන්නේ ඇවරෝ ගුවන් යානය. ඉතින් ඊට පස්සේ 1979 දී ඇවරෝ ගුවන් සමාගම මිලට ගන්නවා වෙනස් සමාගමක් විසින්. ඒ අනුව මේ ගුවන් යානයේ නම HS 748 කියලා වෙනස් වෙනවා. ඉතින් මේ 1979 වර්ෂයේදී පස්සේ ශ්‍රී ලංකා ගුවන් හමුදාව මේ ගුවන් යාන 5ක් මිලට ගන්නවා. 2003 වර්ෂය වෙනකන් ගුවන් හමුදාවට සුවිශේෂී සේවයක් මේ ගුවන් යාන සපයනවා. හැබැයි 2003 න් පස්සේ මේ ගුවන් යාන මේ විදිහට සංරක්ෂණය කරලා තියලා තියෙනවා මේ වගේ තැන්වල. කොග්ගලට එනවා නම් 5 view point එකට අමතරව මේ ගුවන් යානට ගොඩ වෙලා බලන්න කොහොමද ඇතුළේ කියලා. ඉතින් අපි view point එකක් බැලුවා. HS 748 දරන ගුවන් යානයේ ඇතුළට ගිහිල්ලා බැලුවා කොහොමද කියලා. ඉතින් යන්න හදන්නේ කොග්ගල අපේ ඊළඟ නැවතුමට. කොග්ගල 5 view point එකෙන් පස්සේ අපි ආවා මාටින් වික්‍රමසිංහ ජන කේන්ද්‍රයට. ඉතින් මේ රේල් පාරෙන් එහා පැත්තේ තමයි ස්ථානේ තියෙන්නේ. ගිහලා බලමු නේ ඇතුළට.
ජනගතකරු මාටින් වික්‍රමසිංහ ජන කේන්ද්‍රයටත් ඔන්න ආවා. ඉතින් ඒකත් බැලුවා. අපේ ගමන මෙතනින් නිමා වෙනවා. ඉතින් JClicks travel diaries කොග්ගල සංචාරය මෙතනින් නිමා කරන්නයි හදන්නේ. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න. ඉතින් ඉක්මනටම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.